ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ තවත් එක ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. අද අපි කරන්නේ rise and fall ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒතර අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකින් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ පරණ වීඩියෝ series බලන්න ඔයාලට ඉගෙන ගන්න දේවල් ගොඩක් අනිවාර්යෙන්ම තියෙයි අපේ වීඩියෝස් වල. ඉතින් අපි වැඩි කතා නැතුව අද අපේ ස්ට්‍රැටජි එකට යන් මුලින්ම මේකේ මාකට් එක ඔයාලට කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන ඔයා සින්තටික් ඉන්ඩිසස් වලට ඇවිල්ලා වොලටිලිටි 100 ඉඳන් වොලටිලිටි 10 එකට එනකන් කැමති මාකට් එකක් ඔයාලට සිලෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. මම මෙතනදී වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කරගන්නම්. ඒතකොට මෙතඩ් එක rise and fall. ඔයා මෙතනින් rise and fall කියන මෙතඩ් එක සිලෙක්ට් කරගන්න. ඩියුරේෂන් එක අපි මේකෙදි ගන්නේ 3 ටික් ට්‍රේඩ් එකක්. ටික් 3ක ට්‍රේඩ් එකක් තමයි අපි මෙතනදී ගන්න. ස්ටේක් එක වාට කැමති ගානකින් දාගන්න පුළුවන් ඔයා ට්‍රේඩ් කරන විදිහට. මම ට්‍රේඩ් කරන්නේ අපේ ට්‍රේඩින් මැනේජ්මන්ට් එකත් එක්ක. ඒ නිසා මම ඒකෙන් දෙන විදිහට තමයි ස්ටේක් එක දාගන්නේ. ඊට allow equals කියන එකේ ටික් එක අනිවාර්යෙන් දාලා තියන්න. ඒක දාලා තිබ්බොත් ඔයාට ට්‍රේඩ් එක වින් කරන්න ඇඩිෂනල් chance එකක් හම්බ වෙනවා. ඔයා මෙතන settings ටික හදාගත්තට පස්සේ ඔයා එන්න ඕනේ මෙන්න මෙතන chart කියන එකට. chart එක load වුණාට පස්සේ ඔයා මෙතෙන්ද indicators දෙකක් add කරගන්න ඕන. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් indicators වලට යන්න ඇවිල්ලා මෙතන search කරන්න HU කියලා. HU කියලා search කරන්න. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් hull moving average එක. ඔයාට පුළුවන් මෙන්න මේ ඉස්සරහින් තියෙන තරු ලකුණු වල click කරලා මේක favorites වලට add කරගන්න. මම දැන් මෙතනින් hull moving average එක click කරනවා. අපේ පළවෙනි ඉන්ඩිකේටර් එකේ settings වල period එක වා තියන්න ඕනේ 20ක් විදිහට. stock width එක වා දෙකක් විදිහට තියන්න. stock color එක වා දාගන්න රතු පාටට. රතු පාටට දාගෙන මේක ඕකේ කරන්න. ඊළඟට මෙතනත් ඕකේ කරන්න. ඔන්න අපේ පළවෙනි ඉන්ඩිකේටර් එක අපි මේකට ඇඩ් කරගෙන ඉවරයි. වා දැන් එන්න ආපහු ඉන්ඩිකේටර්ස් වලට දැන් එන්නවා favorites වලට. දැන් මෙතන තියෙනවා වාගේ favorite වලට add කරගත්ත hull moving average එක. දැන් මෙතනින් ඔයාලට මේ ඉන්ඩිකේටර් එක ගන්න පුළුවන්. මම මෙතන ක්ලික් කරා. මේකේ period එක මම දෙවෙනි ඉන්ඩිකේටර් එකේ period එක දාගන්නවා 10ක් විදිහට. මේකෙත් stock width එක දෙකක් කියලා දාගන්න. stock color එක කළු පාටින්ම තියලා මේක ඕකේ කරන්න. හරි. දැන් මෙන්න මේ විදිහට තමයි අපේ chart එක පේන්නේ. මම මේක පෙන්නන්නම් ඔයාලට කොහොමද මේකේ ට්‍රේඩ් එකක් ගන්න කියලා මේකෙන් දාලා පෙන්නන්න කලින්. ඔයාලට පේනවා දැන් මෙන්න මේ දෙන්න ක්‍රොස් වෙන්න යන්නේ. හරි මේ දෙන්න මේ පොඩ ලං වෙනවා. මෙන්න මේ වගේ ක්‍රොසින් එකක් ගියාම ඔයාලට පේනවා මෙන්න මෙතන ක්‍රොසින් එකක් ගිහිල්ලා තියෙනවා. මෙතන ක්‍රොසින් එක ගිහිල්ලා රතු පාට ලයින් එක තමයි උඩට ඇවිල්ලා තියෙන්නේ. නැත්නම් රතු පාට hull moving average එක 20 hull moving average එක තමයි උඩට එන්නේ ක්‍රොසින් එකෙන්. එහෙනම් ක්‍රොසින් එකෙන් රතු පාට hull moving average එක උඩට එනවා නම් ඔයා මෙතනදී දානවා lower trade එකක්. මේ ක්‍රොසින් එකෙන් රතු පාට hull moving average එක උඩට එනවා නම් ඔයා මෙතනින් ගන්නවා lower trade එකක්. රතු පාට moving average එක උඩට එනවා නම් lower trade එකක්. ඊළඟට මෙන්න මෙතනත් ක්‍රොසින් එකක් ගිහිල්ලා තියෙනවා. ඔයාට පේනවා මෙතන ක්‍රොසින් එකෙන් කළු පාට ලයින් එක තමයි උඩට එන්නේ. කළු පාට hull moving average එක තමයි උඩට එන්නේ. කළු පාට moving average එක උඩට එනවා නම් ඔයා මෙතනදී higher trade එකක් තමයි ගන්න. ඔයා මෙතනදී higher trade එකක් ගන්නවා. හරි. එහෙනම් කොහොමද මේක කරන්නේ? ක්‍රොසින් එකේදී රතු පාට hull moving average එක උඩට එනවා නම් ඔයා low එකක් ගන්නවා. රතු නම් low එකක් ගන්නවා. කළු පාට hull moving average එක උඩට එනවා නම් ඔයා higher trade එකක් ගන්නවා. කළු පාට නම් higher trade එකක් තමයි ගන්නෙ. ඔන්න ඔය විදිහට තමයි අපි මේක කරන්නේ. හරි. අපි දැන් trading management එකේ විදිහට තමයි trade කරන්න යන්නේ. මම දැන් trading management එකට ගිහිල්ලා බලනවා අපේ කොහොමද stake ගන්න තියෙන්නේ කියලා. මම කිව්වා මගේ target එක $10.73යි. ඒ වගේම මම අද trade 4යි win කරන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි trade එක දාන්න කියනවා මෙයා 5.49. 5.49න් මම මෙතෙන් ඇවිල්ලා stake එක දාගන්නවා 5.49යි කියලා. දැන් බලාගෙන ඉන්නවා අපේ entry point එක එනකන්. දැන් මෙතනදී පේනවා closing එක යන්න ළඟයි. ගිහිල්ලා එන්න තියෙන්නේ කළු පාට එක තමයි උඩට. එහෙනම් higher trade එකක් තමයි ගන්න තියෙන්නේ. ඔන්න මම ගත්ත trade එක බලමු අපි.
පළවෙනි ටික එක පහළට ගියා. දෙවෙනි ටික ඉහළට ගියා. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. ඔන්න එනම් පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. මම මෙතෙන්ට ඇවිල්ලා ට්‍රේඩ් එකේ රිසල්ට් එක දා ගන්නවා. ඊළඟට දෙවෙනි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ 3.57. මම එනම් මෙතෙන්ට ඇවිල්ලා ස්ටේක් එක දා ගන්නවා 3.57. හරි. ඊළඟ එන්ට්‍රි පොයින්ට් එකේ එනකන් අපි බලාගෙන ඉමු. අපිට ආයෙත් හයර් ට්‍රේඩ් එකක් තමයි ගන්න වෙන්නේ. ක්‍රොසින් එක හරි. ඔන්න ක්‍රොස් වුණා. මම ගත්ත ට්‍රේඩ් එක. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මෙතෙන් ඇවිල්ලා මම රිසල්ට් එක දා ගන්නවා. ඊළඟ ට්‍රේඩ් එක ගන්න මම 1.74න් ඒ වගේමයි මම මේ වෙද්දි ඩොලර් 8.61ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. 3272ක් මේ වෙද්දි ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. ඉතින් මම මේ පෙන්නන්නේ මේ විදිහට තමන්ගේ සෙෂන් එකක් ප්ලෑන් කරගන්න. එතකොට ගොඩක් ලේසි ඔයාලගේ ටාගට්ස් achieve කරන්න. හරි. දැන් 1.74න් ගන්න තියෙන්නේ මෙතෙන් ආවා 1.74න් අපි ගමු ට්‍රේඩ් එක. අයත් අපිට හයර් ට්‍රේඩ් එකක් තමයි ගන්න වෙන්නේ. ක්‍රොසින් එක යන්න ළඟයි. හරි. ඔන්න මම ගත්ත ට්‍රේඩ් එක. බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. මෙතන මම දා ගන්නවා ආපහු රිසල්ට් එක. ඊළඟ ට්‍රේඩ් එක මට ගන්න තියෙන්නේ 7.48න්. මේ වෙද්දි මම මගේ ඩොලර් 10 ටාගට් එක achieve වෙලා 7.48න් තමයි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. ඉතින් මේක ගන්න අවශ්‍යවත් නැහැ. ඕනනම් නොගෙන ඉන්න පුළුවන්. මොකද අපේ ටාගට් එක mainly achieve වෙලා තියෙන නිසා. හැබැයි මම මෙතන ට්‍රේඩ් එක අරන් පෙන්නන්නම් ඔයාලට. ඊළඟ ට්‍රේඩ් එක 7.48න් තමයි ගන්න තියෙන්නේ. මම මෙතන ස්ටේක් එක දාගෙන මෙතන පොඩ්ඩක් පරක් වුණා. අපි ඊළඟකින් ගමු ට්‍රේඩ් එක. අපි ලෝ ට්‍රේඩ් එකක් ඔන්න මම ගත්තා. ලෝ ට්‍රේඩ් එක තමයි ගන්න තිබ්බේ. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ප්‍රශ්නයක් නැහැ. මම මෙතන රිසල්ට් එක දා ගන්නවා. මම ට්‍රේඩ් 4යි වින් කරනවා කිව්වේ. ඉතින් තව එකක් තියෙනවා මට වින් කරන්න. ඊළඟ ට්‍රේඩ් එක ගන්නේ මම ඩොලර් 1ෙන්. මෙතෙන් ඇවිල්ලා ඩොලර් 1ෙන් ගමු ට්‍රේඩ් එක. ආයෙත් අපිට ගන්න තියෙන්නේ ලෝවර් ට්‍රේඩ් එකක්. මොකද දැන් කළු පාට ලයින් එක තමයි උඩින් තියෙන්නේ. ඊළඟ ක්‍රොසින් එකේදී අනිවාර්යයෙන් රතු පාට ලයින් එක තමයි උඩට එන්නේ. ඒ නිසා ලෝවර් ට්‍රේඩ් එක තමයි ගන්න වෙන්නේ. හරි. ඔන්න මම ගත්ත ට්‍රේඩ් එක. එක ලෝවර් පැත්තට ගියා. බලමු. ඔන්න ඒ ට්‍රේඩ් එකත් ලොස්. ප්‍රශ්නයක් නැහැ. ඔන්නම රිසල්ට් එක දැම්මා. ඊළඟට අපිට 2.7.4න් තමයි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. අපි මෙතෙන්ට ඇවිල්ලා 2.7.4න් ගමු අපේ ට්‍රේඩ් එක. හයර් ට්‍රේඩ් එකක් තමයි ගන්න වෙන්නේ. ඔන්න මම ගත්ත ට්‍රේඩ් එක මෙතනින්. අපි බලමු. ඔව් හයර් පැත්තට යනවා. ඊළඟ උඩට ගියා නම් හරි. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. අපේ මෙතන එහෙනම් අපේ රිසල්ට් එක දානවා. ඔන්න අපි අපේ සෙෂන් එක කම්ප්ලීට් කරා. ඩොලර් 10.73ක් ප්‍රොෆිට් කරා. ඉතින් මේ ඩෙමෝ account එකේ කරේ ඔයාලට කොහොමද සෙෂන් එකක් කරන්න කියලා පෙන්වන්න. මේ වගේ අපි ගාව තියෙන ඕනම ස්ට්‍රැටජි එකකින් මේ වගේ සෙෂන් එකක් අපිට කම්ප්ලීට් කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මැනේජ්මන්ට් සිස්ටම් එකක් පාවිච්චි කරන්න. එතකොට තමයි අපිට අපේ රිස්ක් එක මැනේජ් කරගන්න පුළුවන් වෙන්නේ. මොකද අපි සල්ලි හොයනවා වගේම තමයි සල්ලි හොයන ගාන ඩිසයිඩ් කරනවා වගේම තමයි කොච්චරක් ලොස් වුණාමද නවත්තන්න ඕනේ කියලා අපි අපේ ලිමිට් එකක් තියාගෙන වැඩ කරන්න ඕනේ. එහෙම නැත්තම් වෙන්නේ අපි දන්නේ නැහැ කොතනින්ද නවත්තන්න ඕනේ කියලා. ඉතින් අපිට මැනේජ්මන්ට් සිස්ටම් එකක් තිබ්බොත් අනිවාර්යයෙන්ම ඒ නවත්තන තැන කොතනද? ඒ කියන්නේ ලොස් වෙලා නවත්තන තැන කොතනද? ප්‍රොෆිට් කරලා නවත්තන තැන කොතනද? අපි ට්‍රේඩ් කරන එක නවත්තන්න ඕනේ කොතනද? ඒ වගේ හැම දෙයක්ම
වාට බලා ගන්න පුළුවන් මැනේජ්මන්ට් සිස්ටම් එකක් තිබ්බොත්. ඉතින් ඒ නිසා try කරන්න හරියට plan කරලා මැනේජ්මන්ට් සිස්ටම් එකක් එක්ක මැනේජ්මන්ට් එකත් එක්ක මේ වැඩේ කරගෙන යන්න. ඉතින් ඕක තමයි අද අපේ ස්ට්‍රැටජි එක. මම හිතනවා මේක කිසිම ප්‍රශ්නයක් නැතුවට ලේසියෙන් කරන්න පුළුවන් ස්ට්‍රැටජි එකක් කියලා. ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් දාන්න අපේ Telegram group එකට. ඒ වගේමයි මොන හරි තව ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පහලින් කමෙන්ට් කරන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම අපි හම්බ වෙමු. subscribe කරලා තියාගන්න වීඩියෝ එක දාපු ගමන් ඔයාලට එතකොට දැනගන්න පුළුවන්. එහෙනම් ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. ඉක්මනටම අපි හම්බ වෙමු.